දුනිත් වෙල්ලාලගේ අද දවසේ සමත් වෙනවා බටහිර ඉන්දිය කොදෙව්වන් සමග අවසාන 20-20 තරඟයේදී ඉතාමත් විශිෂ්ට ඉනිමක් දියත් කිරීමට. බටහිර ඉන්දිය කොදෙව්වන් සමග අවසාන 20-20 තරඟයේදී ලකුණු 111කට කඩලු 6ක් බිඳ වැටී ඉතාමත් අසීරු තත්ත්වයක සිටින වෙලාවක තමයි දුනිත් වෙල්ලාලගේ මේ ඥානාන්විත ඉනිම ක්‍රීඩා කරන්නේ, විශේෂයෙන්ම අපේ ජ්‍යෙෂ්ඨයන්ට හොඳ පූර්වාදර්ශයක් වෙමින්. 20-20 තරඟවල අවසාන පන්දු වාර කිහිපවල තමන්ගේ පවර් එක පාවිච්චි කරන ගොඩක් ක්‍රීඩකයන් උත්සාහ කරද්දී දුනිත් වෙල්ලාලගේ පන්දුව ස්ථානගත කරමින් ඉතාමත් හොඳින් ප්‍රබල පන්දු යවන ප්‍රහාර එල්ල කරමින් ඔහුගේ 20-20 දිවියේ වැඩිම ලකුණු සංඛ්‍යාව වන ලකුණු 43ක් ලබා ගනිමින් තරඟයේ අවසාන මොහොතේදී ශ්‍රී ලංකාව ලකුණු 169ක් දක්වා ඉහළ මට්ටමකට ගෙන යාමට සමත් වෙනවා. ඉතින් අවසානයේදී ඔහු දැවී යන්නේ පන්දු 28කින් ලකුණු 43ක් ලබාගෙන ශ්‍රී ලංකා කණ්ඩායමට තරඟයක් දිය හැකි ලකුණු ප්‍රමාණයක් දක්වා ලකුණු පුවරුව ඉහළ දමමින්. මෙවැනි ක්‍රිකට් විස්තර තරඟ තොරතුරු දිගටම නැරඹීමට SLC Show YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.